ධර්මානුශාසනාව. අද ධර්මානුශාසනා පැවැත්වීම සඳහා ගෞරවනීය ආරාධනා ලබන්නේ ගණේමුල්ල ආනන්ද බෝධි ධර්මායතනාධිපති ශාස්ත්‍රපති පූජ්‍යපාද පාතේගම සුමනරතන නායක ස්වාමීන්ද්‍රයන් වහන්සේ. මෙම ධර්මානුශාසනාවේ දායකත්වයේ දරන පින්වතුන් මාළඹේ පිට්ටුගල පදිංචි ගාමිණී ප්‍රේමරත්න මහතා, බලංගොඩ මාවෙල තලකොළහින්න පදිංචි කේ.වී. පොඩිනෝනා මහත්මිය ඇතුළු දූදරු පිරිස, මරදන් කඩවල පෙරියකුළම අරුණ නිවසේ පදිංචි ටී.බී. සෝමාවතී මහත්මිය, කොළඹ 7 රාජකීය විද්‍යාලයේ 2022 වසරේ ජීව විද්‍යා අංශයෙන් අපොස උසස් පෙළට පෙනී සිටින මුණසිංහ ආරච්චිලාගේ හංසජ සත්සර ජයවීර පුතණුවන්, කඩවත ඉහළ කරගහමුණ එක්සත් මාවත පදිංචි වසන්තා රත්නායක මහත්මිය ඇතුළු පිරිස. සදහැවතුනි, ධර්ම ශ්‍රවණයට ප්‍රථමයෙන් අපි පන්සිල් සමාදන් වන්නට සාදුකාරයක් දී নমස්කාරය කියමු. සාදු සාදු සාදු. අවසරයි ස්වාමීනි. නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස. බුද්ධං සරණං ගච්ඡාමි. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. ද්විතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මේ තිසරණ සහිත වූ මේ තිසරණ සහිත වූ පංචශීල ධර්මය පංචශීල ධර්මය මාර්ගඵල නිවන් පිණිසම මාර්ගඵල නිවන් පිණිසම හේතු වේවා. හේතු වේවා. සාදු සාදු සාදු. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදංතා ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදංතා ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදංතා
නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස ඒක මන්තං නිසින්නෝ කෝ ආයස්මාරාදෝ භගවන්තං ඒතදවෝච බන්තේ සත්තෝති බන්තේ උච්චති කිත්තාවතානුකෝ බන්තේ සත්තෝති උච්චති රූපේකෝ රාදයෝ චන්දෝයෝ රාගෝ යානන්දියා තන්හා තත්ත්‍ර සත්තෝ තත්‍ර විසත්තෝ සත්තෝති උච්චති. බණහන සූදානම් වෙන සත්පුරුෂ පින්වත්නි, බුදුරජාණන් වහන්සේ දේශනා කරන ධර්මය අපිට නිවීම පිණිස හේතු වෙන ධර්මයක්. අපි මොන දේ කළත් අපිට නිවීම කියන එක ළඟා කරගන්නට බැරි වුණොත් අපේ ජීවිතේ අවසාන මොහොතේවත් අපිට සැනසීමක් ලබන්නට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. ලෝකේ බුදු කෙනෙක් පහළ වීම වැදගත් වන්නේ අපිට අපි ඥානවන්තව මේ අවස්ථාවේදී කටයුතු කරන්නට හැකියාව ලැබුණොත් ඒකෙන් අපිට ප්‍රතිඵලයක් ලබා ගන්නට පුළුවන්. අද බොහෝ ඇත්තන්ට මේ නිවීම කියන පැත්තට වඩා බුදුරජාණන් වහන්සේගේ ධර්මය එදිනෙදා ලෞකික ජීවිතයට කොහොමද යොදාගන්නේ කියන කාරණේට කැමැති වෙච්ච ආකාරයක් පේනවා. නමුත් ජීවිතය කියන එක අවබෝධ කරගත්ත තැනැත්තාට එදිනෙදා ජීවිතයත් හැම අතින්ම සාර්ථක වෙනවා. වෙන වෙනම ජීවිතයේ කොටස් අවබෝධ කරගන්නට උත්සාහ කිරීමට වඩා අපිට වැදගත් වෙන්නේ පින්වත්නි සමස්ත ජීවිතය පිළිබඳ වැදගත් අවබෝධයක් ලබා ගැනීම. ඒ සමස්ත ජීවිතය පිළිබඳ අවබෝධයක් ලබා ගන්න එක්කෙනාට වෙන වෙනම කාරණා අහවල් දෙයට මෙහෙමයි අහවල් දෙයට මෙහෙමයි කියලා ඉගෙන ගන්නට අවශ්‍ය කරන්නේ නැහැ. උතුම් පරමාර්ථයක් ඇති කරගෙන වැඩ කර නැත්තන්ගේ ජීවිතේ ලෞකික ජීවිතෙත් අසාර්ථක වෙන්න කාරණාවක් නෙමෙයි. අපි දන්නවා නිතරම පින්වත්නි වැඩි දෙනෙක් අතර දීර්ඝ කාලයක් මේ නිවීම කියන එක එහෙම නැත්නම් නිවන් සුව අවබෝධය කියන එක කල් දාන ගතියක් තිබෙනවා. ඒ මොකද අටුවාවේ පවා තියෙන්නේ නිබ්බාණං ආගම්ම රාගාදයෝ පහියන්ති. පෙළට අටුවාලිව ස්වාමින් වහන්සේලා පවා සඳහන් කරේ නිවන් අවබෝධ කරාට පස්සේ රාගය ප්‍රහාණය වෙනවා කියලා. නමුත් බුදුහාමුදුරෝ දේශනා කරන්නේ රාගදේශ මෝහයන් ප්‍රහාණය කිරීමමයි නිවීම කියලා. එතකොට නිවන් පුරයට ගමන් කිරීමෙන් රාගය නැති වෙනවා කියන අදහස නිසා ඒ චින්තනය නිසා වැඩි දෙනෙකුගේ හිතට ආවා නිවන කියලා කියන්නේ යම් කිසි තැනකට ගමන් කිරීමක් කියලා. අන්නේ තැනට ගියාට පස්සේ තමයි මේ රාග දේශාදී කෙලෙස් නිවිලා ඒ අවබෝධය ලබන්නේ කියන එක මේ අටුවා වාක්‍යයෙන් යම් කිසි හැඟීමක් ඇති වෙන්න ඉඩ තියෙනවා. නමුත් පින්වත්නි නිවන කියන එක තැනකට යන එකක් නෙවෙයි. ඥානවන්ත මිනිසෙක් මේ ජීවිතේදීම සාක්ෂාත් කරන උතුම් අවබෝධයක්. ඒ උතුම් අවබෝධය
ඒ ඥානවන්ත මනුෂ්‍යයා විසින් කිසිවිටකවත් කල් නොදැමිය යුතු බව තමයි බුදුරජාණන් වහන්සේ දේශනා කළේ. එතකොට නිවීම පිණිස අවබෝධ කරගන්නකොට ධර්මය අපි හරියටම තේරුම් ගන්නට ඕන පින්වත්නි. බුදුහාමුදුරෝ දේශනා කරන සූත්‍ර වලින් උගන්වන මාර්ගය මොකක්ද කියන එක. දැන් නිතර කියවෙන කාරණයක් තමයි ගිහි පැවිදි දෙපාර්ශ්වයම නිතරම පාවිච්චි කරන එකක් තමයි සත්වේක් පුජ්‍යලේක් නැත කියන වචනය. සත්වේක් නැත පුජ්‍යලේක් නැත කියන කාරණේ නිතරම කියවෙනෝ අර ගැඹුරු ධර්මය තෝරන ස්වාමින් වහන්සේලාත් ගිහි ඇත්තත්. නමුත් වර්තමානයේ ඉගෙන ගන්න සමහර විට දූ දරුවන්ට යම්කිසි අදහසක් එන්න පුළුවන් මේක නැවත නැවත කියනකොට සත්වේක් නැහැ පුජ්‍යලේක් නැහැ කියලා කොහොමද මේ කියන්නේ මේ විද්‍යාත්මකව මේ සත්වේක් ඉන්නවා පුජ්‍යලේක් ඉන්නවා මේ කියලා වර්තමානයේ ඉගෙන ගන්න තරුණ දරුවන්ට යම්කිසි අදහසක් එන්න පුළුවන්. නමුත් අපිට ගැටලුව තියෙන්නේ පින්වත්නි බුදුරජාණන් වහන්සේ සත්වයා කියලා ඉගැන්වුවේ කාටද කියලා තෝරගන්න තාක් කල්ම ඒ ගැටලුව අපිට තියෙනවා. මොකද විද්‍යාත්මකව සත්වයා කියන කාරණයට වඩා හාත්පසින්ම වෙනස් නිරුක්තියක් එහෙම නැත්නම් වෙනත් අදහසක් තමයි බුදුරජාණන් වහන්සේ මේ සත්වයා කියන කාරණයට දක්වලා තිබෙන්නේ. ඒ නිසා ධර්ම ඉගෙන ගන්නකොට අපිට හරිම වැදගත් බුදුහාමුදුරුවෝ මේ සම්බන්ධව දේශනා කරන්නේ මොකද්ද කියන කාරණේ ඉගෙන ගැනීම. පොත්පත්වල තියෙන කාරණේ හෝ එහෙම නැත්නම් ස්වාමින් වහන්සේලා දේශනා කරන කාරණා වලට වඩා වැදගත් වෙන්නේ බුදුරජාණන් වහන්සේ මේ සම්බන්ධව දේශනා කරන්නේ මොකද්ද කියන එක. එතකොට සත්‍යේ පුජ්‍යලේක් නැහැ කියන කාරණය ඉගෙන ගන්නට ඉස්සෙල්ලා අපි තේරුම් ගන්න ඕන බුදුහාමුදුරුවෝ සත්‍යයා කියන්නේ කාටද කියලා. එක්තරා ස්වාමින් වහන්සේ නමක් මේ දේශනාව සඳහන් වෙලා තියෙන පින්වත්නි සංයුත්ත නිකායේ රාද සංයුක්තේ සත්ත කියන සූත්‍රය. ඊටා කුඩා සූත්‍රයක් නමුත් ඊටාම ගැඹුරු සූත්‍ර පාඨයක් තමයි මේ ඇත්තන්ට දේශනාව සඳහා මාතෘකා කරන්නට යෙදුනේ. ඒ මාතෘකාව කරනකොටත් මටත් වචනයක් පටලැවුණා. ඒක තියෙන්නේ ඒකමන්තං නිසින්නෝකෝ ආයස්මා රාදෝ භගවන්තං ඒතද වෝච සත්තෝ සත්තෝති බන්තේ උච්චති කිත්තාවතානුකෝ බන්තේ සත්තෝති උච්චති. බුදුහාමුදුරුවන්ගෙන් ඉඳුරාම අහන ප්‍රශ්න තියෙනවා. ඒ ඉඳුරාම මේ රාද කියන ස්වාමීන් වහන්සේ ප්‍රශ්නයක් අහනවා බුදුහාමුදුරුවනේ මේ නිතරම සත්වයා කියනවා සත්වයා කියලා කියනවා මේ කාටද සත්වයා කියලා කියන්නේ. ඒක බුදුහාමුදුරුවන්ගෙන් ඉඳුරාම මේ ස්වාමීන් වහන්සේ අහනවා. එතකොට බුදුහාමුදුරුවොත් බෙදන්නේ විස්තර කරන්නේ නැතුව කෙලින්ම උත්තරයක් දෙනවා ඒ අහන ස්වාමින් වහන්සේට හෝ ගිහි ඇත්තට. එතකොට මෙතන මේ ස්වාමින් වහන්සේට දුන්න උත්තරය තමයි රූපේකෝ රාද යෝ ඡන්தோ යෝ රාගෝ යා නන්දි යා තණ්හා යා තණ්හා සත්තු తත්‍ර විසත්තෝ සත්තෝති උච්චති. උන්වහන්සේ උත්තරයක් දෙනවා රාද කිව්වේ ස්වාමීන් වහන්සේගේ නම රාද යම් කිසි කෙනෙක් මේ රූපේ යෝ ඡන්தோ කැමැත්තක් ඇති කරගත්තොත් යෝ රාගෝ ඇලීමක් ඇති කරගත්තොත් යා නන්දි සතුටු වීමක් ඇති කරගත්තොත් ඒ වගේම යා තණ්හා තණ්හාවක් ඇති කරගත්තොත් తත්‍ර සත්තෝ తත්‍ර විසත්තෝ සත්තෝති උච්චති. අන්න එතෙන්ට ඒ තැනැත්තාට රාද මම ප්‍රකාශ කරනවා සත්වයා කියලා. එතකොට බලන්න අර ජීව විද්‍යාත්මක දෙන උත්තරයකට වඩා සම්පූර්ණ වෙනස් කතාවක් මේ බුදුහාමුදුරෝ දේශනා කළේ. මේ රූපය කෙරෙහි
යෝ ඡන්தோ යෝ රාගෝ යම් කිසි කෙනෙක් මේ රූපේ ඇලුනද රූපය කෙරෙහි තණ්හාවක් උපදව ගත්තද එහෙම නැත්නම් රූපය කෙරෙහි නන්දි කියලා කිව්වේ සන්තෝෂයක් తත්‍ර తත්‍රාබිනන්දිනී ඒ අවස්ථාවේදී සතුටක් වින්දනයක් ඇති කරගත්තද ඒ වගේම තණ්හාවක් ඇති කරගත්තද අන්න ඒ ඇත්තට තමයි සත්වයා කියලා බුදුහාමුදුරුවෝ දේශනා කරන්නේ. එතකොට අර ඉගෙන ගන්න දරුවන් තේරුම් ගන්න ඕන බුදුහාමුදුරුවෝ සත්වයා කියලා කියන්නේ අර ජීව විද්‍යාත්මක පදනමක් ඇති කරගෙන නෙමෙයි. එතකොට මේ බුදුහාමුදුරුවෝ දේශනා කරන සත්වයා එක්තරා සීමිත සාපේක්ෂක වටිනකමක් විතරයි තියෙන්නේ. ඒ සාපේක්ෂක කියලා කියන්නේ දෙයක් තවත් දෙයක් කෙරෙහි පවතින ආකාරය. එතකොට මේ යම් කිසි කෙනෙක් මේ රූපයට ඇලිලා ඉන්න තාක්කල් රූපය කෙරෙහි සතුටු වෙන තාක්කල් ඒ වගේම රූපය කෙරෙහි තණ්හාවක් ඇති කරගන්න තාක්කල් පමණයි බුදුහාමුදුරු ගණන සත්වයාට පවතින්න පුළුවන්. එතකොට ඒක තුල තමයි අර සීමිත සාපේක්ෂ වටිනකමක් විතරයි එතන සත්වයා කියන එක නැති කරන්න පුළුවන්. ඒ නිසා තමයි මේ සත්‍යයක් පුජ්‍යලයක් නෑ කියන කාරණේ බුදුහාමුදුරෝ දේශනා කරන්නේ. මොකද උන්වහන්සේගේ දර්ශනය තුළ මේ සත්වයා කියන එක්කෙන පහළ වෙන්නේ කැමැත්තත් සතුටු වීමත් ඇලීමත් තණ්හාවත් පදනම් කරගෙන මේ ස්කන්ධ පංචකය කෙරෙහි රූප වේදනා සංඥා සංකාර විඥාන කියන මේ ස්කන්ධ පංචකය කෙරෙහි ඇති කරගන්න අදහසක් උඩ තමයි සංකල්පනාවක් හැටියට පහළ වෙන දෙයක්. එහෙම නැත්නම් ඒකට බුදුහාමුදුරුවෝ පාවිච්චි කරපු වචනය තමයි පපංච කියන එක. සංකල්පනාවක්. ඒ අපේ චිත්තචෛසිකවල පහළ වෙච්ච සංකල්පනාවක් හැටියට තමයි මේ සත්වයා කියන එක තියෙන්නේ. ඒ නිසා තමයි සත්වේ පුජ්‍යලයක් නැත සත්වේ පුජ්‍යලයක් නැති තැනක් අවබෝධ කරන්නට පුළුවන් කියලා උන්වහන්සේගේ දර්ශනය තුල පෙන්වන්නේ. එතකොට යම් කිසි කෙනෙක් පින්වත්නි මේ යෝ ඡන්தோ කැමැත්ත මේ ස්කන්ධ පංචකයේ කෙරෙහි තියෙන නැති කළොත් යෝ ඡන්தோ ඒ වගේම යෝ රාගෝ ඇලීම නැති කළොත් යා තණ්හාව නැති කළොත් අන්න එතින්දි මේ සත්ත්ව පුජ්‍යල සංඥාව අයින් වෙනවා. අන්න ඒ අනුව තමයි ධර්මයේ බුදුහාමුදුරුවෝ විග්‍රහ කරන්නේ. ඊළඟ කාරණේ අපි ඉගෙන ගන්න ඕන පින්වත්නි දැන් මේ ස්වාමීන් වහන්සේලා ගිහි ඇත්තොත් සත්‍යයක් පුජ්‍යලයක් නැත ස්කන්ධ ආයතන ධාතු කියන පරමාර්ථ ධර්ම තමයි පවතින්නේ කියන එක නිතර ප්‍රකාශ කරනවා. එතකොට එතනත් බරපතල ප්‍රශ්නයක් තියෙනවා. මොකද බුදුහාමුදුරුවෝ කිසිවිටකවත් උගන්වලා නැහැ ඒව පරමාර්ථ ධර්ම හැටියට. පරමාර්ථ ධර්ම කියලා කියන්නේ ඒවා ඇති දේවල් හැටියට පිළිගැනීම පරමාර්ථ කියලා කියන්නේ. පරම අර්ථ කියන එකයි. එතකොට ස්කන්ධ ගත්තත් ආයතන ගත්තත් ධාතු ගත්තත් ඒව පරමාර්ථ ධර්ම නෙමෙයි. දැන් බුදුරජාණන් වහන්සේ පහළ වෙච්ච සමේ සත්වයා පිළිබඳ පුජ්‍යලයා පිළිබඳ ජීවය පිළිබඳ ආත්මය පිළිබඳ තිවිච්ච දෘಢ විශ්වාසය සමනය කරලා බුදුරජාණන් වහන්සේ ධර්ම සංකල්පයක් ඉදිරිපත් කරා. මේ හැම එකක්ම ධර්ම කියන එක. ධර්ම කියන වචනෙන් බුදුරජාණන් වහන්සේ විග්‍රහ කරන්නට උත්සාහ කළේ මේ ධර්ම කියන ඒවා සියල්ලම හේතු ප්‍රත්‍ය පදනම් කරගෙන පහළ වෙන දේවල්. හේතු ප්‍රත්‍ය පදනම් නොවෙච්ච කිසිම ධර්මයක් මේ ලෝකේ නැහැ. සප්‍රාණ වශයෙන් ගත්තත් අප්‍රාණ වශයෙන් ගත්තත් ඒ වගේම අභෞතික වශයෙන් ගන්න චිත්තචෛසික ධර්ම පවා සියල්ලම හේතු ප්‍රත්‍යයෙන් පහළ වෙන ධර්මතා හැටියට තමයි බුදුහාමුදුරුවෝ විග්‍රහ කරේ. ඒ ධර්ම කියන එක විග්‍රහ කරන්නට තමයි බුදුහාමුදුරුවෝ භූත කියන වචනය පින්වත්නි පාවිච්චි කළේ. භූත
යථා භූත ඥාන දස්සන කියන වචනේ උන්වහන්සේ පෙන්නනවා. භූත කියලා කිව්වේ හේතු ප්‍රත්‍යයෙන් හටගත්ත මේ ධර්ම සියල්ල. සියල්ල කියලා බුදුදහමේ පෙන්වන්නේ නාම ධර්මත් රූප ධර්මත්. ඉන් බැහැර වෙන මොනවත් මේ විශ්වයේ ඇත්තේ නැහැ. නාම රූප දෙක තමයි සියල්ල කියලා. සබ්බ කියලා කියන්නේ එතෙන්ට. එතකොට ඒ සියල්ල එහෙම නැත්නම් ඒ නාම රූප ධර්ම කියන ඒවා සියල්ලම භූත කියන වචනයෙන් බුදුහාමුදුරුවෝ පෙන්වන්නේ. දැන් අපි වුණත් විවහාරයක පාවිච්චි කරන පින්නත් අපිට අමාරු වගේ පෙනුනට අපිම කියනෝ අපිට අභූත චෝදනාවක් තමයි මේ ඉදිරිපත් කළා කියන්නේ. ඒ කියන්නේ හේතුවක් පදනමක් නැතුව කරන චෝදනාවකට අපි කියනවා අභූත කියලා. අන්න එතකොට කියනවා භූත කියලා කිව්වේ හේතුවක් පදනමක් ප්‍රත්‍යක් පදනම්ව පහළ වෙච්ච දේවල් තමයි භූත කියලා කියන්නේ. බුදුහාමුදුරුවෝ අර දිට්ඨි කියන ඒවා බැහැර කරන්න පාවිච්චි කරපු වචනය තමයි භූත. යථා භූතං ඥාන දස්සනං කියන වචනේ බුදුහාමුදුරුවෝ පළවෙනි සූත්‍රයේදී දේශනා කළා තියෙනවා. එතකොට පේනවා මේ රූපය ගත්තත් වේදනාව ගත්තත් සංඥාව ගත්තත් සංකාර ගත්තත් විඥාන ගත්තත් ඒ සියල්ලම බුද්ධ දර්ශනයට අනුව භූත. භූත කිව්වේ ඒවට හේතු ප්‍රත්‍ය පදනම් වල පහළ වෙච්ච ධර්ම. ඒ හේතු ප්‍රත්‍ය පදනම් වෙච්ච ධර්මවල තියෙන ධර්මතාවය මේ ඇස කන නාසය දිව ශරීරය සිත කියන ආයතනන්ට ග්‍රහණය වෙන්නේ නැහැ පින්වත්නි. ඒ මොකද ඊට වඩා ඊටාම සූක්ෂම විදියට ඒ ධර්මවල යම් ධර්මතාවයක් තියෙනවා. ඒ ධර්මතාවය තමයි බුදුහාමුදුරුවෝ අනිච්චතා කියන වචනයෙන් විග්‍රහ කළේ. අනිච්ච කියන වචනේ නිට්ටය නැහැ කියන වචනයෙන් බුදුහාමුදුරුවෝ විග්‍රහ කළේ. එතකොට මේ ධර්මතාවල මේ ධර්මවල තියෙන ධර්මතාවය තමයි යංකින්චි සමුදය ධම්මං සබ්බන්තං නිරෝධ ධම්මං. හැම ධර්මයක්ම හේතු ප්‍රත්‍ය පදනම් වෙලා හට ගන්නවා ඒවත් එක්කම නිරුද්ධ වෙනවා. ඒක බුදුහාමුදුරුවෝ කරන දෙයක්වත් වෙනත් අදෘශ්‍යමාන දෙවි කෙනෙක් හෝ බලවේගයක් කරන දෙයක්වත් නෙමෙයි. මේ ලෝකේ ඇති හැබෑව. එහෙම නැත්නම් සත්‍යය, එහෙම නැත්නම් යථාර්ථය. ඒ යථාර්ථය මේ ඉන්ද්‍රිය ඥාණයට හසු නොවන නිසා ඉන්ද්‍රිය ප්‍රත්‍යක්ෂය පදනම් කරගෙන මේ ලෝකේ බලන්ටත් ලෝකේ විඳින්ටත් ලෝකේ විග්‍රහ කරන්නටත් උත්සාහ කරන පුතුජන මනසක් ඇති සත්වයෝ මේ ස්කන්ධ පංචකය කෙරෙහි යෝ ඡන්தோ කැමැත්තක් ඇති කරගන්නවා. යෝ රාගෝ තදින් ඇලෙනවා. යා නන්දි නැවත නැවත සතුටු වෙනවා. යා තණ්හා තෘෂ්ණාවක් පහළ කරගෙන මේ වචන හතරම මේ සූත්‍රයේ දේශනා කළා. අන්න එතින්දි බුදුහාමුදුරුවෝ පෙන්නනවා එතින්දි තමයි తත්‍ර සත්තෝ తත්‍ර විසත්තෝ සත්තෝති උච්චති. අන්න ඒක තමයි රාද මේ සත්වයාගේ පහළවීම. එතකොට බලන්ට ඥානවන්ත බෞද්ධයෙකුට දැන් බුදුහාමුදුරුවෝ සත්වයක් හැටියට බලන්ට එපා කියලා කියනවා. කෙනෙක් හැටියට බලන්ට එපා කියනවා. ඒ කෙනෙක් හැටියට බලන්ට එපා කියන නිසා අපි කියනවා බුදුහාමුදුරුවෝ රූපේ නැත. රූපෙන් බලන්නේ කෙනෙක් සත්වයෙක්. එතකොට දැන් බුදුහාමුදුරුවෝ ඉන්න කාලෙම ඇහුව බුදුහාමුදුරුවන්ගෙන් බුදුහාමුදුරුවෝ මරණයෙන් පස්සේ ඉන්නවද නැද්ද කියන එක. දැන් ඒ ප්‍රශ්නටත් උත්තර මේ ඇත්තන්ට දැනෙන්න ඕන. බුදුහාමුදුරුවෝ අර ඉන්නවා කියන අර සත්ත්ව සංඥාව උන්වහන්සේගේ ධර්මාන කාලෙත් නැතිකොට උන්වහන්සේ නැති වුණාම ඉන්නවද නැද්ද කියන ප්‍රශ්නය කොච්චර අව්‍යාකෘත ප්‍රශ්නයක්ද කියන එක අපි තේරුම් ගන්නට ඕන. ඒ නිසා තමයි තේරවාදී බුද්ධ දේශනාව තුළ මුල් දේශනාව තුළ නිතරම සඳහන් කරන්නේ බුදුරජාණන් වහන්සේ රූපේ නැත රූපෙන් බලන්ට එපා. ඒ රූපෙන් බලන්ට එපා කියලා කියන්නේ බුදුහාමුදුරුවෝ සත්‍යයක් හැටියට බලන්ට එපා. ඒ සත්‍යයක් හැටියට බලන්ට එපා කියලා කිව්වේ මෙන්න මේ කාරණාව නිසා. උන්වහන්සේ යෝ ඡන්தோ මේ රූපේ ඇලිලා ඉන්න කෙනෙක් නෙමෙයි. ඒ රූපේ කැමති වෙලා ඉන්න කෙනෙක් නෙමෙයි.
ඒ වගේම යෝ නන්දී මේක ගැන සතුටු වෙලා යෝ රාගෝ මේකේ ඇලිලා ඉන්න කෙනෙක් නෙමෙයි. ඒ වගේම යා තණ්හා තෘෂ්ණාවකින් ඉන්න කෙනෙක් නෙමෙයි. ඒ නිසා බුදුහාමුදුරු රූපෙත් නැහැ, වේදනාවෙත් නැහැ, සංඥාවෙත් නැහැ, සංකාරවලත් නැහැ, විඥානෙත් නැහැ. මේ ස්කන්ධ පංචකය තමයි මමය, මගේය ආදී වශයෙන් මේ කිව්ව වචන හතරට අනුකූලව සත්‍ය කියන එක සංකල්පයක් හැටියට චිත්තසංතානය තුල කෙනෙක් තුල පහළ වෙනවා. එතකොට පේනවා අර ඉන්ද්‍රිය ප්‍රත්‍යක්ෂය තුල පින්වත්නි මේ ස්කන්ධ කෙරෙහි තියෙන යථාර්ථය නොදකින නිසා පුතුජන සත්‍යය නැවත නැවත මේවැ ඇලීමක් ඇති කරගන්න. ඊළඟ කාරණය පින්වත්නි ඊටාම වැදගත් බුදුහාමුදුරුවෝ මේ රූපේ කියන්නේ මොකක්ද කියන එක. ඒක අපි හරියටම විග්‍රහ කරගන්න ඕන. නිවන් මාර්ගයේ විවෘත කරන අය හරියටම බුදුහාමුදුරුවෝ කියන දේ තේරුම් ගන්න ඕන. දැන් රූපේ කියලා කිව්වහම අපිට පේනවා ආධ්‍යාත්මික අපේ මේ භෞතික ශරීරය. ඊළඟම අනිත් ඇත්තන්ගේ ශරීර. ඊළඟට ද්‍රව්‍ය දේවල්. මේ ඔක්කොම රූප හැටියට පේනවා. නමුත් රූප හැටියට පේනොනට එහෙම කිව්වේ නෑ බුදුහාමුදුරුවෝ. එහෙම දේශනාවක් කළේ නෑ. බුදුහාමුදුරුවෝ රූපේ කියලා දේශනා කළේ කිංචි භික්ඛවේ රූපං වදේත. මොකද්ද මහණෙනි මේ රූපේ කියලා කියන්නේ? රුප්පතීතිකෝ භික්ඛවේ තස්මා රූපන්ති උච්චති. මහණෙනි මම රූපේ කියලා දේශනා කරන්නේ යමක් රුප්පණය වෙනවනම් අන්න ඒකට මං රූපේ කියලා කියනවා. ඒ රුප්පණය කියන පාලි වචනය පින්නත් ටිකක් අමාරුයි. මේ රුප්පණය කියන්නේ කිපෙනවා කියන අදහස. පෙලෙනවා කියන අදහස. දැන් මාතර ප්‍රදේශ නම් පාවිච්චි කරන වචනයක් තියෙනවා ඉද්දෙනවා කියලා වචනය. දැන් අපිට තුවාලයක් තියෙනවා නම් අපි කියනවා ඕක ඉද්දේවි. එහෙම කියන වචනයක් නෑ. අනිත් ප්‍රදේශ වලට ඒක ඇත්තන්ට තේරෙන්නේ නැතුව ඒක ඉද්දෙනවා කියන එක. කිපෙනවා කියන එක. පෙලෙනවා කියන එක. වෙහෙසටපත් තුවාලයක් තියෙන එක්කෙනා හැමතිස්සෙම කොහෙවත් වදින්න නැතුව ඒක ආරක්ෂා කරනවා. බුදුහාමුදුරුවෝ මේ රූපේ කියලා කියන්නේ තන් අර වගේ ඉද්දෙන එකක්, කිපෙන එකක්, පෙලෙන එකක්, කෘප්පණය වෙන එකක්. මොනවයින්ද මේව කිපෙන්නේ, පෙලෙන්නේ, ඉද්දෙන්නේ කියන එකත් ඒ සූත්‍රයේදී බුදුහාමුදුරුවෝ දේශනා කළා තියෙනවා. මහණෙනි මොනවයින්ද උණුසුම නිසා උණුසුමෙන් කිපෙනවා, සීතලෙන් කිපෙනවා. ඒ වගේම jigaccha කියලා කියනවා ආහාර නැතිවීමෙන් කිපෙනවා. ආහාර ඇතිවීමනුත් කිපෙනවා, නැතිවීමනුත් කිපෙනවා. අපත්‍ය ආහාර ගත්තොත් එතින්ද කිපෙනවා. ආහාර නැති වුණත් කිපෙනවා. ඒ වගේම සීතලෙන්, උෂ්ණෙන්, ආහාරයෙන්, ඒ වගේම වාතයෙන් කිපෙන යමක් තියෙනවා නම් අන්න ඒකට තමයි බුදුහාමුදුරු රූපේ කියලා පෙන්නේ. එතකොට පේනවා දැන් ගහක් ඒවෙන් කිපෙන්නේ නැහැ නේ. ගහටත් රූපයක් තියෙනනේ අපි කියන අර්ථයෙන්. පර්වතයකටත් රූපයක් තියෙනනේ අපි කියන අර්ථයෙන්. එතකොට පර්වතයේ පින්වත්නි සීතලෙන්වත්, උණුසුමෙන්වත්, ආහාරෙන්වත්, එහෙම නැත්නම් වාතෙන්වත් රුප්පණය වෙන්නේ නැහැ, කිපෙන්නේ නැහැ, පෙලෙන්නේ නැහැ, ඉද්දෙන්නේ නැහැ. ඒ නිසා අර බුදුහාමුදුරුවෝ කියන ಜಾති රූප නෙවෙයි ඒවා. එහෙනම් මේ රූපේ කියලා කියන්නේ මොකද්ද? සිත පවත්නා, සිත ඇසුරේ පවත්නා රූප. දැන් අපිට පේනවා අපේ මේ භෞතික ශරීරය කියන එක චුද්ධෝ අපේත විඥානෝ, මේ හිත අයින් වුණොත්, එහෙම නැත්නම් නිරුද්ධ කළොත්, මේ හිත අපි දන්නවා සම්මුති මරණයත් එක්ක මේ හිත අයින් වෙනවා. චුද්ධෝ අපේත විඥානෝ නිරත්තංව කලින්ගරං කියලා කියන මේ හිත අයින් වුණාට පස්සේ මේක දිරච්ච දර කැබැල්ලක් වාගේ මේ රූපේ. මේ රූපේ එතකොට අර සීතලෙන් රුප්පණය වෙන්නේ නැහැ. උණුසුමෙන් රුප්පණය වෙන්නේ නැහැ. ආහාරයෙන් රුප්පණය වෙන්නේ නැහැ. ඊළඟට ඒ බාහිර කිසිම දෙයකින් මේක කිපෙන්නේ නැහැ අර හිත අයින් වුණාට පස්සේ. එතකොට පේනවා මේ චිත්ත චෛතසික ධර්මත් එක්ක පවත්තන රූපයක් ගැන තමයි මේ බුදුහාමුදුරුවෝ කිව්වේ. එහෙනම් මේ රූපේ කියන එකෙන් අයින් වෙන්න තියෙන මාර්ගයේ යම්කිසි ලකුණකුත් අපිට එතන පෙන්눔 කරනවා.
දැන් ඒ මොකද අපි මේ රූපයෙන් අයින් වෙන්න එහෙම නැත්නම් මේ රූපයට තියෙන කැමැත්ත, ඡන්දය, තෘෂ්ණාව ඒකෙන් නිදහස් වෙන්න අපි නොයෙකුත් දේවල් කරනවා. අපි පිළිකුල් භාවනා ආදී කරනවා. දෙතිස් කුණපයන් පිළිබඳ විග්‍රහ කළා කොටස් කරලා අපි මේ රූපයෙන් නිදහස් වෙන්න හදනවා. නමුත් මේ මොන දේ කළත් 32 නෙවෙයි ඊට වඩා බෙදුවත් මේ රූපෙන් මේ කියන කාරණේ අනුව නිදහස් වෙන්න බෑ. ඒ මොකද මේ රූප සංඥාවෙන් අපි නිදහස් වෙනකන් රූප සංඥාව කියන එක තියෙන්නේ අර චිත්ත චෛතසික ධර්මවල. ඒ රූපෙන් අර විදියට නිදහස් වෙන්න පුළුවන් නම් අර මැරිච්ච කෙනෙකුගේ රූපය තුලත් අර විදිහේ දේවල් තියෙන්න ඕන. එතකොට පේනවා මැරිච්ච කෙනෙකුගේ රූපය තුල හෝ එහෙම නැත්නම් මේ භෞතික ලෝකයේ තියෙන රූපවල තියෙන රූපයක් ගැන නෙමෙයි බුදුහාමුදුරුවෝ විස්තර කරේ. එතකොට මේ රුප්පණය වෙනවා කියලා කිව්වේ මොකද්ද? මේ පෙලීම සිද්ධ වෙන්නේ පින්වත්නි රූපය තුල නෙමෙයි. චිත්ත චෛතසික ධර්ම තුලයි. සීතල නිසා, උණුසුම නිසා, බඩගින්න නිසා, පිපාසාව නිසා, ඊළඟට වාතය නිසා මේ කිපීමක් ඇති වෙනවා නම් රූපයක් තුල ඒ ඇති වෙන්නේ චිත්ත චෛතසික ධර්ම තුලයි. ඒ නිසා අපිට පේනවා මේ රූප සංඥාවක් අපේ හිතේ තියෙනවා. රූප සංඥාවක් කියලා කිව්වේ මොකද්ද? අර බුදුහාමුදුරුවෝ මේ සූත්‍රයේ පෙන්නුව යෝ ඡන්தோ යෝ රාගෝ මේ මගේ කියලා තියෙන කැමැත්ත. මේ මගේ කියලා ඇලිලා තියෙන ගතිය. ඒ ඇලිලා තියෙන්නේ දැන් මේ අතක් වෙන් කරලා ගත්තොත් එහෙම නැත්නම් අනිකුත් ශරීරයේ අංග ප්‍රත්‍යංගයක් වෙන් කරලා ගත්තොත් ඒව කතා කරලා කියන්නේ නැහැ මේක මගේ කියලා. එතකොට ඒව නෙමෙයි කතා කරලා කියන්නේ අර චිත්තසංතානය තුල තමයි ඒව ඇලිලා තියෙන්නේ. අන්න ඇලිච්ච තැන තමයි සත්වයා කියන එක පහළ වෙලා තියෙන්නේ. මේ රූපේ එතකොට සත්වයා නැහැ. වේදනාවේ සත්වය නැහැ. සංඥාවේ සත්වය නැහැ. සංඛාරවල සත්වය නැහැ. අපි යම් ආකාරයෙන් ඒව පිළිබඳ යම් ආකල්ප රාශියක් ගොඩ නැගුවා දාන්නේ ආකල්ප තුල තමයි එහෙම නැත්නම් සංකල්පනා තුල තමයි බුදුහාමුදුරන්ගේ දේශනාව අනුව සත්‍යය ඇති. එහෙනම් පේනවා මේ චිත්තසංතානය තුල රූප සංඥාවක් අපි නිරන්තර ගොඩ නගනවා. ඒ රූප සංඥාවේ කියලා කියන්නේ මොකද්ද පින්වත්? ඒක ටිකක් අමාරු කාරණයක්. දැන් අර උම්මග්ග ජාතකයේ තියෙනවා මහෞෂධ පඬිතයෝ එක්තරා අවස්ථාවක තමන්ගේ මහෞෂධ පඬිතයන් පිළිබඳ උගන්වන කතා පොතක් තියෙනවා උම්මග්ග ජාතකේ. එතකොට අර වේදේහි කියන රජුරෝ තමන්ගේ රජමාලිගාවේ පොකුණක මණිකක් දැකලා අර පඬිතයන්ට කිව්වා මේ මණික අරන් දෙන්නේ. එතකොට අර පඬිතයෝ 4 දෙනෙක්ම මහෞෂධ පඬිතය ඇර අනිත් 4 දෙනාම එකතු වෙලා මොකද කරේ? අර විල අර පොකුණ ඉස්සා. ඉහළ වතුර අයින් කරලා මඩ අයින් කරලා බැලුවා ඒත් මණික නැහැ. ඉතින් ඒක කීප වටක්ම කළා එහෙම මණික ලබා ගන්නට බෑ. එතකොට මේ කාරණේ රජතුමා මහෞෂධ පඬිතයන්ට මහෞෂධ පඬිතුයෝ කියලා කියන අපේ බෝධිසත්වයෝ ඒ බෝධිසත්වයන්ට ප්‍රකාශ කරා බෝධිසත්වය ඇවිල්ලා එක සැරේටම ළිඳ ඉහෙන්න පටන් ගත්තේ නැහැ. දිය බඳුනක් අරගෙන ඒ මණිකේ වැටෙන තැනට අල්ල බලනකොට අර දිය බඳුනේත් මණික පේනවා. එතකොට උන්වහන්සේ තේරුම් ගත්තා මේ පොකුණේ නෙමෙයි මණික තියෙන්නේ. ඒ පොකුණ ළඟ තියෙන ගහක තියෙන කපුටු කූඩුවක. ඒකේ ඡායාව තමයි අර තියෙන්නේ. එතකොට පේනවා අන්න අර ඡායාව වගේ එකක් තමයි රූප සංඥාව කියලා කියන්නේ. භවංග චලනය කියලා අපි කියනවා. නාම රූපයක් පින්වත්නි අර නිසල විලක් ළඟට ගියාම අපේ රූපේ පේනවා වගේ භවාංග ගත වෙලා නිරන්තරවම ඇස කන නාසය දිව ශරීරයේ සිත කියන මේ ආයතන වලින් රූප සංඥාවක් අපි උපදවනවා. ඒක නාම මාත්‍ර රූපයක්. ඒක අර හේවණල්ලක් වාගේ එකක්. එතකොට එතනත් අර නාම රූපයක් තියෙනවා. ඒ නාම රූපේ ස්වභාවය මොකද්ද පින්වත්නි? ඒ නාම මාත්‍ර රූපයේ තුල වේදනාවක් හට ගන්නවා. යම්කිසි රූපයක් හිතේ එහෙම ඇති වුනහම ඒක තුල වේදනාවකුත් තියෙනවා. සංඥාවක් කියලා කියන්නේ යම්කිසි හඳුනා ගැනීමකුත් තියෙනවා. සංකාර කියන්නේ ඒ අනුව හිත වෙනස් වෙවි
අර සිතිවිලි පහළ වෙලා පිම්පව් ආදී දේවල් පැත්තට යනවා. ඊළඟට විඥාන ඒක වෙන් කරලා හඳුනා ගන්න. එතකොට පේනවා අර උපාදාන ගතියකට තමයි එතන නාම රූපයක් පහළ කරගත්ත තැන තියෙන්නේ පින්නති උපාදානස්කන්ධයක්. තනිකර නාම රූපයක් නෙමෙයි. දැන් බුදුහාමුදුරුවෝම දේශනා කළා තියෙනනේ මේ හිත හුදකලා එකක් නෙමෙයි. නිතරම මේ හුදකලාව තියෙන එකක් නෙමෙයි. අහමඤ්ඤත්‍ර රූපා අඤ්ඤත්‍ර වේදනා අඤ්ඤත්‍ර සංඥා මේ හිත හැමතිස්සෙම තියෙන රූපයක් එක්ක. නැත්තම් සිතට අවදි වෙන්න බෑ පින්වත්නි. රූප කියලා කිව්වේ අර නාම මාත්‍ර රූපයක්. ඒ නාම මාත්‍ර රූපයක් මේ හිත තුල පහළ වෙන නිසා හැමතිස්සෙම හිතේ තමයි අර ස්පර්ශය කියන එක ඇති වෙන්නේ. ඒ ස්පර්ශය කියන එක ඊටාම ගැඹුරු පැත්තක් අපි වැඩි විග්‍රහ කරන්නේ නැති. පස්සපච්චය වේදනා අපිට විඳීමක් ඇති වෙන්නේ අර හිතේම පහළ කරන ස්පර්ශය නිසා. දැන් අපි අතින් ඇල්ලුවට අතේ නෙමෙයි ස්පර්ශය ඇති වෙන්නේ. මේ ආයතන වලින් අපි දැක්කට ඇහුනට ඒවයින් නෙමෙයි අපි ස්පර්ශය කියන්නේ අර මන තුල, චිත්ත සංතානය තුල පහළ වෙන නාම මාත්‍ර රූපයත් එක්ක අර උපාදාන පංචකයේ ඇතිවීම තුල තමයි ස්පර්ශය ඇති වෙන්නේ. බුදුහාමුදුරුවෝ ඒක හොඳට මහා නිදාන සූත්‍රයේදී පෙන්නනවා. මේ රූපය තුල අදිවචන සම්පස්සේකුත් නාමය තුල පටිඝ සම්පස්සේකුත් ඇති වෙනවා මේ ස්පර්ශය නිසා. අදිවචන සම්පස්ස පටිඝ සම්පස්ස කියන වචනේ බුදුහාමුදුරුවෝ මේ මහා නිදාන සූත්‍රයේ දීඝනිකායේ හොඳට පැහැදිලි කරලා තියෙනවා. ඒක බුදුහාමුදුරුවෝ විස්තර කරන්නේ කොහොමද? අපි මේ නම කියලා කිව්වේ අපේ මේ චිත්ත චෛසික නාම ධර්ම වලින් අපි නිතරම නම් කරනවා කොහොමද? ආකාරය අනුව, ලිංගානුව, නිමිත්තානුව, උද්දේශය අනුව. ඒ සූත්‍රයේ පැහැදිලි කරන ඒ කාරණා හතරම. ආකාර කියලා කිව්වේ ආකාරය දිහා බලලා අපි නමක් දෙන රූපයට. මෙහා කොටයි, මිටි, උසයි, රවුම් ආදී වශයෙන් ආකාරය අනුව අපි නමක් දෙනවා. නමක් දෙනවා කියන්නේ නම් කරනවා. ඒක හිතින් කරන දෙයක්. නම් කරනවා. ඊළඟට ලිංගය අනුව නම් කරනවා. ඊළඟට නිමිත්ත කියලා කිව්වෙත් අර ලිංගය වාගේ ආකාරය වගේම එකයි. ඊළඟට උද්දේශය කියලා කියන්නේ උපුටා දක්වනවා. විශේෂයෙන් අපි අර අන්ඩර්ලයින් කරනවා කියලා කියන්නේ අපි විශේෂකට මෙන්න මෙයා මේ විදිහේ කෙනෙක්. මේක මට අවශ්‍යමයි. මේක තිබිය යුතුයි. මේක නැතුව කරන්න බෑ ආදී වශයෙන් අර උද්දේශනය කරනවා. ඒ විශේෂයෙන් උපුටා දක්වනවා. එතකොට ආකාර වශයෙන්, ලිංග වශයෙන්, නිමිති වශයෙන්, උද්දේශ වශයෙන් නම් කරනකොට අර රූපයට පින්වත්නි අදිවචනයක් ලැබෙනවා. අදිවචනයක් කියලා කියන්නේ මොකද්ද? රූපයට ආරූඪ කරගත්ත නම්. අර ප්‍රകൃතියට පිටින් ආරූඪ කරගත්ත නම් රාශියක් ලැබෙනවා අර ආකාරය අනුව නම් කිරීම නිසා. එතකොට රූපයට අදිවචන ගොඩක් ලැබෙනකොට නාමය තුල ඒව තමයි ගැටෙන්නේ. ස්පර්ශය වෙන්නේ. ඒව ස්පර්ශය වෙනකොට නාමය තුල බුදුහාමුදුරෝ දේශනා කරන පටිඝ සම්පස්සයක් ඇති. පටිඝ කියලා කියන්නේ අර ව්‍යාපාද කියන එක නෙමෙයි මෙතන. පටිඝ කියලා කිව්වේ ගැටීම කියන එක. රූපයට අදිවචන ගොඩක් දුන්නාම එතන නාමය තුල ගැටීමක් තියෙනවා. එතකොට පේනවා අර රූපයට නම් දීම නිසා අදිවචන ගොඩක් නිසා නාමය තුල පටිඝ සම්පස්සේකුත් ඇති වෙන බව බුදුහාමුදුරෝ දේශනා කළා. දැන් ඕක අපිට තේරෙන විදිහට අපි ආයි කල්පනා කරොත් ටිකක් ගැඹුරු පැත්තක්, දාර්ශනික පැත්තක් බුදුහාමුදුරෝ භාෂාව පිළිබඳ කරන ලොකු විග්‍රහයක් ඒක. අපිට තේරෙනවා අපි මේ හිතින් දැන් පින්වත්නි දැන් නාම කියන ඒවා බුදුහාමුදුරෝ මුල් සූත්‍රවල නමක් දීම කියන එක තමයි පෙන්වන්නේ. ඒක අටුවාවට එනකොට පේනවා අරමුණේ නැමීම කියන අර්ථය දෙනවා. එහෙම අර්ථයක් බුදුහාමුදුරුවෝ දෙන්නේ නම් කිරීම කියන එක. ඒ නම් කිරීම කියන එක සාරිපුත්ත මහාමුදුරුවෝ පෙන්නවා නාම කියන එක පස්ස, වේදනා, සංඥා, චේතනා, මනසිකාර කියන වචන පහකින්. දැන් බලන්න අපි නම් කරන කුඩා දරුවෙකුට
මොනවත් දන්නේ නැති කුඩා දරුවෙකුට බෝලයක් හම්බ වෙනවා. ඒ බෝලේ දන එයා දන්නේ නැහැ මේක සෙල්ලම් බඩුවක්ද කියලා. එයා මේක අරගෙන එහාට මෙහාට පෙරලනවා කටේ ගහලා බලනවා. අන්න ස්පර්ශය කරලා බලනවා. කටේ ගහලා බලනවා. ඔබලා බලනවා. පෙරලලා බලනවා. එතකොට පෙරලලා බලනකොට එයාට තේරෙනවා මේක අර නිකන් සෙල්ලම් කරන්න පුළුවන් වගේ එකක්. පෙරලන. එයාට යම්කිසි විඳීමක් තියෙනවා. එතකොට පස්ස වේදනා සංඥාය දැනීමක් ඇති කරගන්නවා. චේතනා පහල කරනවා. එයා හිතන මේක කන එකක් නෙමෙයි මේක සෙල්ලම් කරන එකක් කියලා එයා හිතන. පොදුවේ අපි ඒකට නමක් දාගන්නවා බෝලය කියන සෙල්ලම් බඩුවක්ක. සෙල්ලම් කරන එකක් කියලා අපි නමක් දාගන්නවා. ඒ නම දැම්මේ කොහොමද? අර පස්ස වේදනා සංඥා චේතනා මනසිකාර කියන නාම ධර්ම පදනම් කරගෙන අපි ඒකට නමක් දුන්නා. ඒකේ ආකාරය අනුව ඒකේ ස්වභාවය අනුව අපි නමක් දුන්නා. ඒ විදිහට මේ ඇස කන නාසය දිව ශරීරය ඉන්ද්‍රිය පහෙන්ම පින්වත්ටි මුළු ලෝකයටම අපි නම් කිරීමක් කරනවා. ඒ නම් කිරීම තුල රූපය තුල අදිවචන ගොඩක් ඇති වෙනවා. ඒ අදිවචන තමයි අර නාමය තුල ගැටෙන්නේ. ඒක තමයි ස්පර්ශය කියලා බුදුහාමුදුරුවෝ පටික සම්පස්සේ කියලා දේශනා කළේ. එතකොට පේනවා අපි කල්පනා කරන්න ඕන දැන් මේක තේරුම් නොගත්තොත් පින්වත්නි අර සත්‍යය පහළ වෙනෝනේ. මේ රූපේ එක්ක ඇලෙනවා වේදනාව ඇලෙනවා විඳීම තුල ඇලෙනවා විඳීම පදනම් කරගෙනම මේ ලෝකයේ ඉස්සරහට ගමන් කරන්නේ පුතුජන මනසක් ඇති සත්‍යය. එතකොට සංඥා වල මේ හඳුනා ගැනීම වල ඇලෙනවා ඒව බෙදනවා විභජනය කරනවා මේ ආදි වශයෙන් ඇති වුණාට පස්සේ දැන් සත්‍යය පහළ වුණා. සත්‍යය පහළ වුණාට පස්සේ බුදුහාමුදුරුවෝ පෙන්නනවා අන්න සත්ත්ව ලෝකයක් දැන් තියෙනවා. සත්‍යය පහළ වුණා දැන් සත්ත්ව ලෝක කියන වචනේ බුදුහාමුදුරුවෝ පෙන්නලා තියෙනවා. ලෝක දෙකක් මූලික වශයෙන් පෙන්නනවා සත්ත්ව ලෝක සංඛාර ලෝක. නමුත් හැබෑ ලෝකයේ පින්නති සංඛාර ලෝකය. සංඛාර කියලා කියන්නේ අර හේතු ප්‍රත්‍යයෙන් හටගත් ධර්මතාවලින් යුක්ත බිඳි බිඳී පවත්නා ධර්මතාවලින් යුක්ත ලෝකය. ඒක කවුරුවත් හදන එකක් නෙවෙයි. දැන් මේ ඇහැ ගත්තාම සංඛාර ලෝකයක් එතන තියෙනවා. මේක හේතු ප්‍රත්‍යයෙන් හට අරගෙන තියෙනවා මේක ඇති වෙනව නැති වෙනව. ඒකේ යථාර්ථය ඒකයි. අනිකුත් ඉන්ද්‍රියනුත් ඒ වගේ. ඉන්ද්‍රයන්ට ගෝචර වන රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ කියන ඒවත් එහෙමයි. ඊළඟට මහා භූතයන් හැටියට අපි විශ්වාස කරන පඨවි ආපෝ තේජෝ ආයෝ කියන දේවලුත් එහෙමයි. එතකොට මේ විශ්වයේ සියල්ලම සංඛාර. සංඛාර කියන්නේ සකස් වෙච්ච ඒවා. හේතු ප්‍රත්‍යයෙන් සකස් වෙච්ච ඒවා. ඒවාටම ආවේනික ධර්මතාවයක් තියෙනවා. ඒ සකස් වෙච්ච ඒවා නැවත නැවත අபிසංකරොන්ති. අපි සකස් කරනවා. අන්නේ සකස් කිරීම තමයි මෙය මගේ නිත්‍යයි කියලා ගන්නවා. මෙය මට අයිති එකක් නෙමෙයි කියලා අනිත් පැත්තෙන් අමනාපයක් ඇති කරගන්න. මේ ආදි වශයෙන් නැවත නැවත සකස් කරලා අන්නේ සකස් කිරීම නිසා සංඛාර ලෝකය සත්ත්ව ලෝකයක් බවට අපිපත් කරගන්න. එහෙනම් සත්ත්ව ලෝකයේ තියෙන පුතුජන මනසත් තුල මේ විශ්වයේ සත්ත්ව ලෝකයක් පෙන්වන්නට බෑ. මනුෂ්‍ය ලෝක හරි දිව්‍ය ලෝක හරි බ්‍රහ්ම ලෝක හරි ඒ සියල්ලේම උත්පත්තිය කොහෙද පින්වත්ටි? මනෝමය මේ හිත තුල මිසක් මේ විශ්වයේ යථාර්ථයක් හැටියට තියෙන සත්‍යයක් නෙවෙයි සත්‍ය ලෝකේ. සත්ත්ව ලෝකයේ කියන එක අවිද්‍යා දිට්ඨි මාන තුල වැරදි මඤ්ඤණාවක් තුල ඇති කරගන්නා වූ අත්ත සම්භූතා මගේ ලෝකයේ තුල ඇති කරගන්නා වූ ස්වභාවයක් හැටියට බුදුහාමුදුරුවෝ පෙන්වනවා. ඒ සත්ත්ව ලෝකයේ තමයි අර කාම ලෝක වශයෙන් පෙන්වන්නේ, රූප ලෝක වශයෙන් පෙන්වන්නේ, අරූප ලෝක වශයෙන් පෙන්වන්නේ මනේම තියෙන යම් යම් ස්වභාවයන්ව විග්‍රහ කිරීමෙන් තමයි ඒ සත්ත්ව ලෝකය. ඉතින් යම් කිසි කෙනෙක් මේ අර සත්‍යයාගේ නිජ බිම එහෙම නැත්නම් මේ ස්කන්ධ පංචකය මේ යථාර්ථය නොදන්න අවිද්‍යාව නිසා මේ ඇතිවෙන සත්ත්ව සංකල්පය තුල බලන්න මුළු ලෝකයේ සත්ත්ව ලෝකයක් බවට පත් කළා. එතකොට මේ සත්‍යය කොහෙද ඉන්නේ කියලා ඊට පස්සේ හොයනවා. මනුෂ්‍ය ලෝක කොහෙද තියෙන්නේ? දිව්‍ය ලෝක කොහෙද තියෙන්නේ? പ്രേත ලෝක කොහෙද තියෙන්නේ? භූත ලෝක කොහෙද තියෙන්නේ? අමනුෂ්‍යය කොහෙද ඉන්නේ කියලා අපිම හොයනවා. එතකොට පේනවා පදනමම අපි වරද්ද ගත්තා. ඒ වරද්දගත් පදනම තුල මනස සම්පූර්ණයෙන්ම බොල් එකක් බවට පත් වුණා. අවිද්‍යාවෙන් වැහිලා ගියා. අන්ධකාරයෙන් වැහිලා ගියා.
කිසිවක් නොදන්නා තැනක් බවට පත් වුණා. ඒ නොදන්නා තැනක් බවට පත් වෙලා අන්න දැන් මේ සත්‍යයා කවදාවත් අවසානයක් දකින්ට බැරි තැනක් හොයනවා. ඒ කියන්නේ සත්‍යය කොහෙද ඉන්නේ කී හොයනවා. නමුත් මේ බුදුහාමුදුරුවෝ තණ්හාවෙන් නිදහස් වීම, මේ කැමැත්තෙන් නිදහස් වීම, රාගයෙන් නිදහස් වීම තුලම අන්න තමා එහෙම නැත්නම් මේ සත්ව කියන සංකල්පයම වැරදි දෘෂ්ටියක් මත පහළ වෙච්ච එකක්. ඒක අයින් කරන්න පුළුවන්. ඒ නිසා තමයි බුද්ධ දේශනාව තුළ පින්වත්නි සත්වේ පුජ්‍යලේක නැත කියලා බුදුරජාණන් වහන්සේ විග්‍රහ කරන්නේ. ඒ සත්වේ පුජ්‍යලේක නැහැ කියලා අපි වැරදි තැනකට වැටෙන්න ඕනේ නැහැ. ස්කන්ධ තියෙනවා, ආයතන තියෙනවා, ධාතු තියෙනවා කියලා වැටෙන්න ඕනේ. ඒවත් ධර්මතා, ඒවත් ඇති වෙලා නැති වෙන යථාර්ථයක් තුල තමයි බුදුරජාණන් වහන්සේ පෙන්වන්නේ. ඒ නිසා තමයි රහතන් වහන්සේගේ ස්වභාවය විග්‍රහ කරනකොට උන්වහන්සේ පෙන්වුවේ කිසිවක් විදහා දක්වන්නේ නැහැ. අනිදස්සන ස්වභාවයක් උන්වහන්සේගේ මනසේ තියෙන. අනිදස්සන විඥානය කියන වචනේ පෙන්වුවා. මොනම දෙයක්වත් විදහා දක්වන්නේ නැහැ. අර මහා භූතයෝ විදහා දක්වන්නේත් නැහැ. ස්කන්ධ විදහා දක්වන්නේ නැහැ. ආයතන විදහා දක්වන්නේ නැහැ. කිසිවක් විදහා දක්වන්නේ නැහැ කියන එක තමයි බුදුරජාණන් වහන්සේ දේශනා. එතකොට මේ සූත්‍රයෙන් මේ අතු තේරුම් ගන්නට බුදුහාමුදුරුවෝ සත්වයා කියලා දේශනා කළේ කාටද? ඒක අපි හරියට තේරුම් නොගත්තොත් ඥානවන්ත මිනිස්සෙක් හැටියට අපි වැරදි සත්ව ලෝකයක් මවාගෙන ඒකේ අතරමං වෙලා ඒ තැන්වල උත්පත්තිය ලබන්නට උත්සාහ කරන මිසක් භව නිරෝධයක් කරලා එහෙම නැත්නම් තණ්හාවෙන් නිදහස් වෙලා දුකින් නිදහස් වෙන්න තියෙන මාර්ගය අහුරගත්තා වෙනවා කියන එක අපි කල්පනා කරන්න ඕනේ. ඉතින් ඊට වඩා දිගට මේ අනුශාසනා කරන්නට බෑ. අද මේ දේශනාව සිද්ධ කරන්නට යෙදුනේ සංයුත්ත නිකායේ රාද සංයුත්තේ සත්ත කියන සූත්‍රයෙන් කුඩා ධර්ම පාඨයක් අරගෙන විග්‍රහ කළේ. ඒක ගැඹුරු දාර්ශනික පැත්තක් ඥානවන්ත මිනිසෙක් විසින් තේරුම් ගත යුතු දේශනාවක් හැටියට කියන්න ඕන නිසා හොඳ කල්පනාවෙන් නැවත නැවත ශ්‍රවණය කළා මේ ධර්මයේ තේරුම් ගන්නට මේ ශ්‍රවණය කරන සියලු දෙනාම උත්සාහ ගන්නයි කියලා මේ අවස්ථාවේ මතක් කරනවා. සාදු සාදු සාදු. අවසරයි ස්වාමින් වහන්ස, මෙම ධර්මානුශාසනාවේ දායකත්වයේ දරන පින්වතුන්ගේ අරමුණු සහ ප්‍රාර්ථනාවන් සිහිපත් කරන්නට වසර 1මාරකට පෙර පරලෝසැපත් අලවතුගොඩ හීපිටියේ පදිංචිව සිටි තම දයාබර මෑණියන් වන ගුණරත් එතනා මෑණියන්ට පින් අනුමෝදන් කර නිවන් සුව ප්‍රාර්ථනා කිරීම සඳහා දායකත්වයේ දරනවා මාළඹේ පිට්ටුගල පදිංචි ගාමිණී ප්‍රේමරත්න මහතා. අද දින ජන්මදිනය සමරන කේ.වී. පොඩිනෝනා මහත්මියට නිදුක් නිරෝගී සුව දීර්ඝායුෂ ලැබී ධර්ම අවබෝධය ලැබීම පිණිසත් පරලෝසපත් ස්වාමි පුරුෂයා වන එම්.එම්. අරනෝලිස් මුදලාලි මහතාටත් දෙමව්පියන් ඇතුළු දෙපාර්ශවයේම පරලෝසපත් සියලු ඥාති මිත්‍රාදීන්ටත් පින් අනුමෝදන් කර නිවන් සුව ප්‍රාර්ථනා කිරීම සඳහා දායකත්වයේ දරනවා බලංගොඩ මාවෙල තලකොළ හින්න පදිංචි කේ.වී. පොඩිනෝනා මහත්මිය ඇතුළු දූතරු පිරිස. වසර 13කට පෙර පරලෝසැපත් කේ විජේරත්න ස්වාමි පුරුෂයාටත් වසර 9කට පෙර පරලෝසැපත් චාන්දනී මානේල් දිසානායක දියණියටත් දෙපාර්ශවයේ පරලෝසැපත් දෙමව්පිය සහෝදර සහෝදරියන්ටත් ගුරු උතුමන්ලාටත් පින් අනුමෝදන් කර නිවන් සුව ප්‍රාර්ථනා කිරීම සඳහා සුජීවත්ව සිටින දූ දරුවන්ටත් ලේලි බෑනාවරුන්ටත් මුණුබුරුමිනි බිරියන්ටත් දේශකයාණන් වහන්සේටත් ලෝවැසි සැමටත් පැතූ බෝධියකින් නිර්වාණ අවබෝධය ලැබීමට මෙම කුසලයේ හේතු වේවා යන ප්‍රාර්ථනාවෙන් යුතුව දායකත්වයේ දරනවා මරදන් කඩවල පෙරියකුලම අරුණ නිවසේ පදිංචි ටී.බී. සෝමාවතී මහත්මිය. අද දින උපන්දිනය සමරන මුණසිංහ ආරච්චිලාගේ හංසජ සත්සර ජයවීර පුතණුවන්ට නිරෝගී සුව දීර්ඝායුෂ ලැබී අධ්‍යාපන කටයුතු සාර්ථක වී කෙටිම කාලයකින් සැපවත් ප්‍රතිපදාවකින් මෙලවදීම චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ වේවා යන ප්‍රාර්ථනාවෙන් යුතුවත් හංසජ සත්සර ජයවීර පුතණුවන්ගේ පියාණන් වන වෛද්‍ය නිහල් ජයවීර මහතාටත් මෑණියන් වන වෛද්‍ය ඉන්ද්‍රා පීරිස් මහත්මියටත් සොයුරිය වන ජයවර්ධනපුර වෛද්‍ය විද්‍යාලයේ ශිෂ්‍ය බටිති ජයවීර දියණියටත් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ වීම පිණිසත්
සීයා වන අද දින 68 වන උපන්දිනය සමරන ගල්කිස්සේ ලාල් අප්හෝල්ස්ටර්ස් අධිපති ලයනල් වීරවර්ණ මහතාටත් මල්කාන්ති ජයසිංහ ආච්චි අම්මාටත් නිරෝගී සුව දීර්ඝායුෂ ලැබීම පිණිසත් චතුරාර්ය සත්‍ය ධර්මයේ අවබෝධය පිණිසත් දේශකයන්න් වහන්සේට සෙත් ප්‍රාර්ථනා කිරීම සඳහා දායකත්වයේ දරනවා කොළඹ 7 රාජකීය විද්‍යාලයේ 2022 වසරේ ජීව විද්‍යා අංශයෙන් අපොස උසස් පෙළ විභාගයට පෙනී සිටින මුණසිංහ ආරච්චිලාගේ හංසජ සත්සර ජයවීර පුතණුවන්. අදින් වසර 4කට පෙර පරලෝ සැපත් අකුරැස්සේ පදිංචිව සිටි ගුණපාල රත්නායක පියාණන්ටත් වසර 30කට පෙර පරලෝ සැපත් එස්.ඩී. තේමිස් පියාණන්ටත් කපුරු බණ්ඩාර බෙලෝනෝනා නැන්දනියටත් ඒ.එල්. ආර්යරත්න මාමණ්ඩියටත් ගුණේන්ද්‍රා හාමි කංකානම්ගේ අත්තම්මාටත් කංකානම්ගේ අප්පුහාමි සීයාටත් පින් අනුමෝදන් කර නිවන් සුව ප්‍රාර්ථනා කිරීම සඳහාත් සුජීවත්ව සිටින ධනවතී කංකානම්ගේ මෑණියන්ට ඩී.ඩී. එල්පිනෝනා නැන්දනියට ජූලි 29 වන දින ජන්මදිනය සැමරූ අංජලි නේත්‍රාවී දියණියට පට්ටිවිල සුනීතා රත්නායක පවුලේ සියලු දෙනාට අකුරැස්සේ තුෂාර රත්නායක සාලිය රත්නායක දලුගම දීපා රත්නායක එල්දෙනියේ උමේෂා ගුණරත්න දියණියට නිදුක් නිරෝගී සුව දීර්ඝායුෂ තුනුරුවන්ගේ ආශිර්වාදයේ ප්‍රාර්ථනා කිරීම සඳහාත් අපොස උසස් පෙළ විභාගයට පෙනී සිටින සශිනි ලවින්දි දියණියට විශිෂ්ට ජයක් ලැබීමට තෙරුවන්ගේ ආශිර්වාදය ලැබේවා යන අරමුණින් යුතුවත් දායකත්වයේ දරනවා කඩවෙත ඉහළ කරගහමුණ එක්සත් මාවත පදිංචි වසන්තා රත්නායක සුනීතා රත්නායක සේපාලී රත්නායක දීපා රත්නායක යන දූතරුවන්. දැන් පුණ්‍යානුමෝදනා කිරීම සඳහා ගෞරවනීය දේශකයාණන් වහන්සේට නැවතත් ආරාධනා කරනවා. ඒ දායකත්වයේ සුළු පින්නතුන් නමින් මිය පරලෝකීය සියලු දෙනාටමත් ඒ වගේ මේ ධර්ම දේශනාවට දායකත්වයේ සුළු පින්නතුන්ගේ සියලු පවුල්වල සියලු දූ දරුවන් ඇතුළු සියලු දෙනාටමත් ධර්ම ශ්‍රවණය කර සියලු දෙනාටමත් නිදුක් නිරෝගී සම්පන්නියත් උතුම් නිර්වාණ සම්පත්තියත් ඒකාන්ත කොටම අවබෝධ වෙත්වා කියලා ප්‍රාර්ථනා කරන්ට. ittavata cammehi සම්පතං පුඤ්ඤ සම්පදං සබ්බේ දේවා අනුමෝදන්තු සබ්බේ භූතා අනුමෝදන්තු සබ්බේ සත්තා අනුමෝදන්තු සබ්බ සම්පatti සිද්ධියා. ධර්ම ශ්‍රවණේ කිරීමෙන් මිය පරලෝකීය සියලුම ඥාතීන් ඇතුළු මේ සෑම දෙනාටම උතුම් නිවන් සම්පත්තියම අවබෝධ වෙත්වා. අද ධර්මානුශාසනා පවත්වනු ලැබුවේ ගණේමුල්ල ආනන්ද බෝධිධර්මායතනාධිපති ශාස්ත්‍රපති පූජ්‍යපාද පාතේගම සුමනරතන ස්වාමීන්ද්‍රයන් වහන්සේ.